හරි යාළුවනේ ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා සස්ටික් ඇකඩමි YouTube channel එකට. ඔයාලට මම අද කියලා දෙන්න යන්නේ කොහොමද ෆෝන් එකෙන් thumbnail එක හදාගන්නේ කියලා. අපි අන්කලින් app store එකට thumbnail එක හදන app එක ගන්න Play Store එකට යන්න. ඔයාලට පේනවා Ultimate Thumbnail Marker and Channel Art Marker කියලා. ඔයාලා ඒක download කරගන්න. මෙහෙම ගහපුවම එනවා. මම ඒක ඉන්ස්ටෝල් කරලා තියෙන පොඩ්ඩක් වෙලා යන හින්දා මම දැන් ඒකට යනවා ඒ ඇප් එකට ගිහපුවම මෙහෙම තමයි තියෙන්නේ අපි දැන් ඒක ක්‍රියේට් කරගන්න ඕන හින්දා ක්‍රියේට් දෙනවා යට තියෙන බටන් එක ඔහොම තමයි ඉන්නේ ක්‍රියේට් කරපුවාම මෙහෙම මොකක් හරි ඔබපුවාම එතන තියෙන ගැලරි කැමරා කලර් කියලා තියෙනවා කලර් එකක් තමයි මට ඕනි හදාගන්න. ඒකෙන් මම මේ නිල් පාට වගේ මෙහෙම රවුම ගෙනියන්න පුළුවන්. ගෙනියලා මෙහෙම යවපුවම මෙතන කොටුවේ මේ ඊතලයක් ගාලා තියෙන කොටුවේ වටනවා අපි දාලා තියෙන කලර් එක. මට ඕනේ නිල් පාට වගේ එකක් හින්දා මම ඕකේ දෙනවා. ඕකේ දීපුවම මෙහෙම තමයි එන්නේ. අපිට මේ සයිස් එක අඩු වැඩි කරගන්න පුළුවන් මෙතන යටින්. මම ඒක දෙන්නේ 68 වගේ එකක්. 68 වගේ තමයි දෙන්නේ මම. මම ඒක දැන් හරි ලකුණ ක්ලික් කරනවා හරි හින්දා. ඒක දීලා ඉවරලා වෙනවා. ඊට පස්සේ ක්ලෝස් කරලා මෙහෙම තමයි එන්නේ. ඔහොම දීපුවාම ආපුවම අපිට තියෙන ටෙක්ස්චර් අපිට කැමති මේවා තියෙනවා ටෙක්ස්චර් තියෙනවා ස්ටිකර්ස් තියෙනවා ඉමේජස් එෆෙක්ටඩ් බෑග්ග්‍රවුන්ඩ්ස් ඔහොම තියෙනවා. මම දැන් ටෙක්ස්චර් එකක් දාගන්නවා. මම දැන් එකේ දානවා how to set thumbnail for videos කියලා ගහගන්නවා මම. videos කියලා ගහලා ඇඩ් දෙනවා මම. එතකොට මෙහෙම තමයි එන්නේ. ඔයාලට මම මෙහෙම අයිනකින් තියාගන්න. ඔයාලට පුළුවන් එහෙම ඕන තැනකින් තියාගන්න. මම දැන් ඉමේජ් එකක් දෙනවා. ඔයාලට දෙනවා එතකොට use gallery කියලා කැමරා එක දීවහම ඉබෙලෙම ගන්න පුළුවන්. මම දෙන්නේ gallery දීලා ෆොටෝස් එකනුත් යන්න පුළුවන් gallery එකනුත් යන්න පුළුවන් මෙහෙම. මම මේක දෙනවා මෙහෙම මගේ ඇකඩමි එකේ ලෝගෝ එක දෙන්න ඕනේ. දාපුවම මෙහෙම තමයි එන්නේ. මෙහෙම දීලා මම ඒක හරි දාගන්නවා. හරිය මම මේක මෙහෙම දෙනවා. මෙහෙම අයිනකින් වගේ දාගන්නවා. මෙහෙම මෙතනින් දාගන්නවා. මේකත් ඕන මැද හරියෙන් දාගන්නත් පුළුවන් අපිට. මම ඒකේ ඉෆෙක්ට් එක වෙනස් කරනවා. මම දාගන්නවා මේ වගේ ඉෆෙක්ට් එකක්. මේ වගේ දාගන්නවා මම. දැන් ඊට පස්සේ අපි හදලා ඉවර නම් මේ අප්ලෝඩ් කියන මේක දෙන්න ඕනේ. මේ තියෙන්නේ මේ ඊතලයකුයි ඇඳ වගේ කෑල්ලකුයි දාලා මේ තියෙන්නේ. දැන් මම අප්ලෝඩ් කියන එක දෙනවා. මෙහෙම අප්ලෝඩ් කියන එක දීපුවම දැන් මේක ගැලරියේ සේව් වෙලා තියෙනවා. ඔය වගේ ඇඩ් එනවා. ඉතින් දැන් මේ ගැලරි සේව් වෙලා තියෙනවා. මට ඒක සබ්මිට් කරන්න බැරි වුණා. මෙහෙම සබ්මිට් කරන්න ඕනේ. සබ්මිට් කරලා ඉවරලා අපි යන්න ඕනේ ගැලරියට.
ගැලරියට ගිහපුවාම මේක තියෙනවා. මේ තියෙන නිව් කියලා. මේ තියෙන්නේ මං හදපු තම්බනේල් එක. මෙහෙම තමයි මං හැදුවේ තම්බනේල් එක. දැන් ඉතින් අපි හදලා ඉවරයි. ඔයාලට පුළුවන් මේ ඉස්සරහා මගේ වෝල්පේපර් එක තියෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව මේ වගේ වීඩියෝ ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඔයාලගේ channel කරන කට්ටියට මේක ගොඩක් අවශ්‍ය වෙයි. මාව ෆලෝ මට ලයික් එකක් දාගෙන යන්න මේක කැමති නම් thank you. අදට මම